හරි. අපි දැන් කතා කරන්න යන්නේ පද්ධති සංවර්ධන ක්‍රමවේද. එහෙම නැත්නම් පද්ධති සංවර්ධනය කරන්නේ කොහොමද කියන එක. හරිද? එතකොට අපි බලනවා කොහොමද තොරතුරු පද්ධතියක්, ඒ කියන්නේ එහෙම නැත්නම් කොහොමද අපිට මේ එන කම්පියුටර් සිස්ටම් එකක්, සොෆ්ට්වෙයාර් එකක් කොහොමද ඩිවලොප් වෙන්නේ කියන එක. එතකොට මෙතනදී අපි කතා කරනවා පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ තියෙන ප්‍රධාන පියවර 6. ඇත්තට මේක වෙන්නේ කොහොමද සොෆ්ට්වෙයාර් එකක් ඩිවලොප් වෙන කියන, හදන්නේ කියන එක කොහොමද අපි කරන්නේ කියන එක කතා කරන්නේ. අනිත් අපි සොෆ්ට්වෙයාර් එකක් කවුරු හරි අපිට ඇවිල්ලා කියනවා මට සොෆ්ට්වෙයාර් එකක් හදලා දෙන්න. එතකොට අපි ඒක කරන විදිහක් තියෙනවනේ ස්ටෙප්ස් ටිකක්. අන්නේ ස්ටෙප්ස් ටික අපි කතා කරන එක තමයි මේකෙදි වෙන්නේ. පළවෙනි එක තමයි අවශ්‍යතා හඳුනා ගැනීම. ඒ කියන්නේ කවුරු හරි කස්ටමර් කෙනෙක් ඇවිල්ලා අපිට කිව්වොත් මට ඕනේ සොෆ්ට්වෙයාර් එකක්. දැන් අපි හිතමුකෝ කීල්ස් එකේ එක්කෙනා ඒ කියන්නේ කීල්ස් එකේ ඕන ඇවිල්ලා අපිට කියනවා අපිට කීල්ස් එකට හරියන්න සොෆ්ට්වෙයාර් එකක් හදලා දෙන්න කියලා. එතකොට එයාගේ රික්වයර්මන්ට්ස් එක තමයි ඉන්වෙන්ටරි මැනේජ්මන්ට් සොෆ්ට්වෙයාර් එකක් හදාගන්න එක. එතකොට එයාගේ අවශ්‍යතා අපිට හඳුනා ගන්න ඕන වෙනවා. එයාගේ අවශ්‍යතා හඳුනා ගැනීම තමයි පළවෙනි පියවර වෙන්නේ. එතකොට අපි බලමු මේ අවශ්‍යතා හඳුනා ගැනීම කොහොමද වෙන්නේ? Identification of requirements. පළවෙනි එක තමයි observation නිරීක්ෂණය. අපි නිරීක්ෂණය කරලා බලනවා කොහොමද මේ බිස්නස් එක නැත්නම් ඔබ්සර්ව් කරලා බලනවා කොහොමද මේ බිස්නස් එකේ ongoing process එක කොහොමද workersලා වැඩ කරන්නේ කොහොමද මෙයාලට customers එන්නේ එතකොට මෙයාලගේ කොහොමද දැන් තියෙන existing system එක. ඒ වගේ අපි බලනවා නම් අපි ඔබ්සර්ව් කරලා අපි කියනවා observation කියලා. ඊට පස්සේ අපිට පුළුවන් සමහර දේවල් අපිට ඔබ්සර්ව් කරාට යාගෙන් දැනගන්න බැහැනේ සිස්ටම් එක දිහා බලලවත් අපිට එහෙම බලන්න බෑ සමහර දේවල්. ඒකට අපිට සමහර දේවල් ඉන්ටර්විව් කරලා ගන්න වෙනවා. ඒ කියන්නේ ප්‍රශ්න අහන්න වෙනවා. ෆේස් ටු ෆේස් ඉන්ටර්විව් එකක් කියලා අපිට අහන්න වෙනවා. ඔයාට මොන වගේ සිස්ටම් එකක්ද ඕනි කියන එක. එතකොට සමහර වෙලාවට ඉන්ටර්විව් එකක් කරත් පුතේ සමහර ඒවා තියෙනවා අන්ක්ලියර් තැන්. සමහර වෙලාවට ඉන්ටර්විව් එකේදී වුණත් එයාට හරියට ආන්සර් එකක් දෙන්න බැරි අන්ක්ලියර් තැන් වලට අපි කරන වැඩේ තමයි ක්වෙස්චනියර් එකක් හදන. මේ ක්වෙස්චනියර් එකක් කියන්නේ ප්‍රශ්නාවලිය. නිකන් පේපර් එකක් වගේ අපි දෙනවා. හැබැයි මේ පේපර් එකේ තියෙන yes no type questions. ඒ කියන්නේ ඔව් නම් ඔව් නෑ නම් නැහැ කියන එක. එතකොට මේ yes දැන් අපි yes no තිබ්බොත් දැන් හිතන්නකෝ අර මේ ඉන්ටර්විව් එකේදීත් යාට හරියට ආන්සර් එක දෙන්න බැරි වුණ එක්කෙනා මේකෙදි ආන්සර්ස් දෙකයි නාඩි සිලෙක්ට් කරන් තියෙන්නේ. එයාට ඔව් තිබ්බනම් ඔව් දානවා නැත්නම් නැහැ කියලා දානවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඩිරෙක්ට් ආන්සර් එකක් අපිට එනවා. එහෙනම් අර අන්ක්ලියර් දේවල් වලට අපි ක්වෙස්චනියර් එකක් පාවිච්චි කිරීමක් සිද්ධ වෙනවා. ඊළඟ එක තමයි ඩොකියුමන්ට් සැම්පල් කලෙක්ෂන්. දැන් මේ සිස්ටම් එක එකපාරම එයා හදන්න කියන්නේ එයා සමහරට දැන් ongoing business එකක් වෙන්න පුළුවන්. සමහරට අලුත් business එකක් නම් ලොකුවට ඩොකියුමන්ට්ස් නැති වෙන්න පුළුවන්. හැබැයි ongoing business එකක යාලා ඒ වෙනකන් තිබ්බ checks තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් යාළගේ bills ගත්ත ඒවා තියෙන්න පුළුවන් නේද? අර يعني අපි ගණන් හදනවානේ accounting පැත්ත කරනවානේ. එතකොට ඒ books ටික තියෙන්න පුළුවන්. එන්න ඒ වගේ ඩොකියුමන්ට් අපි චෙක් කරලා බලනවා. තියෙන existing documents මොනවද කියලා බලන එකට අපි කියනවා වාර්තා හෝ ලිපිගොනු නිරීක්ෂණය නැත්නම් කියනවා document sample collection කියලා. ඊළඟ එක තමයි prototyping. prototyping කියන්නේ සිස්ටම් එක ඇත්තටම හදලා නැහැ. දැන් මේක එක්සෑම් එකේදී අහලා තිබ්බ තැන. සිස්ටම් එක වගේ එකක් හදනවා. ඒ කියන්නේ මොකද්ද මේ කතාව? දැන් හිතන්නකෝ කස්ටමර්ස්ලා එනවා අපිට විවිධාකාරයි. සමහර අයට IT knowledge එකක් තියෙනවා. සමහර අයට IT knowledge එකක් ඇත්තෙම නැහැ. එතකොට සමහර අයට සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියන එකවත් රෆ්ලි අයිඩියා එකක් නැති කස්ටමර්ස්ලා ඕන තරම් එනවා. එතකොට අපිට ඒ වගේ කෙනෙක්ට අපිට කොහොමද කියන්නේ මේකෙන් මේ දේ කරනවා මේකෙන් මේ දේ කරනවා ඒ මනුස්සයට ඔළුවට යන්නේ නැහැ. එතකොට එයාට අන්තිමේදී ආගේ රික්වයර්මන්ට්ස් ගැදර් කරන් අන්තිමේදී යා කිව්වොත් මං කිව්වේ මේක නෙමෙයි කියලා අපි ලෝක අමාරු කරනවා. අපි ඒ වෙනකන් ඒ කියන්නේ එයාගෙන් සල්ලි අරන් තියෙන්නත් පුළුවන් සොෆ්ට්වෙයාර් එකේ භාගයක් හදලා ඉවර කරලා තියෙන්නත් පුළුවන්. ඒක ෆුල් සොෆ්ට්වෙයාර් එක හැදුවට පස්සේ ආයෙක එපා කිව්වොත් අපිට ප්‍රශ්නයක්. ඒ හින්දා අර කියන්නේ සොෆ්ට්වෙයාර් පිළිබඳව දැනුමක් නැති. එහෙම නැත්නම් මේ සිස්ටම් එකේ තියෙන රික්වයර්මන්ට්ස් අපිට ඒ කස්ටමර්ට ක්ලියර්ව කියා ගන්න බැරි අයට මොකද අපි කරන්නේ? ප්‍රොටෝටයිපින්. ඒ වෙද්දී අපි ඒ ටයිප් සිස්ටම් එකක් හදලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ හා සමාන අපි මොඩියුල්ස් කිහිපයක් යාට හදලා පෙන්නනවා. ඇත්තම ෆුල් සොෆ්ට්වෙයාර් එක හදන්නේ නැහැ. සිස්ටම් එක වගේ එකක් හදලා පෙන්නනවා. ඔයාගේ සිස්ටම් එකත් මේ වගේ. ඔයාට මේක through code ඒ කියන්නේ මේක go through කරොත් ඕක ඉදි කියන එකත් පෙන්නනවා.
අන්න ඒකට තමයි අපි කියන්නේ ප්‍රොටෝටයිපින් කියලා. ඊට පස්සේ අපි දැන් මොකද කරේ අවශ්‍යතා ටික අඳුනාගත්ත we gather the requirements then after we have to design the solution. design the solution කියන්නේ දැන් අපි requirement gather කරන්නේ පුතේ system analyst විසින් පද්ධති විශ්ලේෂක විසින්. එයා මොකද කරන්නේ ඔයාට මොනවාද අවශ්‍ය requirements ඔයාගේ කොහොමද ඕනේ ඔයාට කොහොම software එකක්ද ඕනේ. එහෙම කරාට පස්සේ දැන් අවශ්‍යතා ටික ආවට පස්සේ අපි plan කරන්න ඕනේ කොහොමද මේ software එක හැදෙන්නේ කියන එක. එහෙනම් software එක හැදෙද්දී අපි කියන්නේ දේවල් කීපයක් බලනවා. පළවෙනි එක තමයි අපි මෘදුකාංගය හඳුනා ගන්න ඕනේ. මොකද්ද අපිට ඕන extract software එක. ඊට පස්සේ අපිට ඕන software architecture එක මොකක්ද? කියන්නේ අපි මොන වගේ software එකක්ද හදා ගන්න ඕනේ. ඊට පස්සේ user interface එක බලන්න ඕනේ. අපි බලනවා අපේ තියෙන user interface එක. කියන්නේ සමහර වෙලාවට දැන් පිරිමි ළමයි වගේ නම් dark mode එකට okay. කෙල්ලෝ හිටියොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම යාලාස රෝස පාට, තම් පාට අර බබල් පාටස් වලටනේ. එහෙම නැත්නම් බාබි ඩෝල් කලර්ස් වලටනේ. එතකොට මොකද වෙන්නේ? එයාලගේ user interface එක පිරිමි කෙනෙක්ට වඩා ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් අපි මේ දේවල් ගලපලා හදා ගන්න ඕනේ. එහෙම නැතුව අන්තිමේට ගියාට පස්සේ මට මේ user interface එක පා කියන්න කස්ටමර් කිව්වොත් අපිට ඒක පාඩුවක්. ඊට පස්සේ දෘඩාංග සහ පද්ධතිය කියන්නේ අපි බලන්න ඕනේ අපිට ඕනේ hardware components මොනවාද? ඒ කියන්නේ අපි software එක හදද්දී software development team එකට ඕන වෙන hardware components ටිකක් තියෙනවා වගේම අපි software එක customer ට ගිහිල්ලා install කරද්දී අපිට ඕන hardware requirements ටිකක් තියෙනවා. ඒ hardware requirements ටික මොනවාද කියලා අපි හොඳට තේරුම් ගන්න ඕනේ. එතකොට ඒක user ගේ පැත්තෙන් වෙන්නත් ඕනේ. අනිත් එක software team එක. දැන් හිතන්නකෝ දැනට අපි එච්චර ලොකු කේස් එක වගේ එකකට ලොකු සිස්ටම් එකක් මේ වෙද්දි අපේ කම්පැනි එකෙන් හදලා නැහැ. එහෙනම් අපේ සමහර වෙලාවට තියෙන ෆීචර්ස් මදි වෙන්න පුළුවන් ඒ software එක develop කරන් යන්න. එහෙනම් මොකද කරන්න ඕනේ? අපි ඒකට match වෙන විදිහට පුතේ මේ software එක හදාගන්න වෙනවා. ඒ කියන්නේ අපි ප්ලෑන් කරන්න ඕනේ කොහොමද අපේ ඒ කියන්නේ හાર્ඩ්වෙයාර් ඩෙවලොප් එක කොහොමද වෙන්නේ කියලා. එතකොට සමහරලාට අපිට තියෙන්න පුළුවන් 4G RAM එකක්. එතකොට 4G එකකින් ඒ වගේ software එකකට හදද්දි හරි අමාරුයිනේ. එතකොට අපිට ඒක අප්ග්‍රේඩ් කරගන්න වෙනවා ඊට වඩා වැඩි capacity එකකට. අන්න ඒවා තමයි hardware components ගැන බලනවා කියන්නේ. අනික දැන් user ට printer එකක් ඕනනේ පුතේ bill එකක් print කරන්න. හැබැයි user ගේ පැත්තේ printer එකක් නැති වෙන්න පුළුවන්. අපි යූසර් software එක හදලා අන්තිම මොහොතේ මට මේක print කරලා දෙන්නයි කියලා කිව්වට වැඩක් නැහැ. අපි ඒක මොකද කරන්න ඕනේ? කලින් යූසර්ට inform කරන්න ඕනේ අපිට මේ වගේ software එකක් ඕනේ. ඒ කියන්නේ අපි හදන්නේ මේ වගේ software එකක්. එතකොට අපි ඒ කියන්නේ ඔයාට මේක හදලා දීලා ඉවර වෙන දවසට ඔයා ගාව මේ જાතිය printer එකක් ඕනි කියන එක අපි යූසර්ට ඒ කියන්නේ කියලා තියන්න ඕනේ. එහෙම නැත්නම් මේ මනුස්සයත් අමාරු වෙනවා, අපිත් අමාරුවේ වැටෙනවා. ඊට පස්සේ අපි බලන්න ඕනේ අපේ software එක ඇතුලේ තියෙන subsystem උපපද්ධති මොනවාද? ඒ කියන්නේ අපි හදන්නේ inventory management software එකක් වුණාට ඒ කියන්නේ ඒක ඇතුලේ තියෙනවනේ තව උපකුල කෝණ තරම්. නේද? උපාවෑව තියෙන්න පුළුවන්. ඒ කියන්නේ inventory එකක management එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. stock management එක. ඊට පස්සේ sales. ඊට පස්සේ purchase management. ඔය වගේ අර තියෙන මොනවාද හරියට කියලා උපකොටස් ටික තේරුම් ගන්න ඕනේ. sub elements ටික තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ දැන් අපි user ගේ පැත්තේ වගේම අපේ පැත්තේ hardware විතර නෙමෙයි software මොනවද කියලා ඒ කියන්නේ තේරුම් ගන්න ඕනේ හොඳින්. example එකක් කිව්වොත් දැන් හිතන්නකෝ මෙහෙම දැන් මම software එකක් develop කරනවා නම් මම මේ software එක develop කරගන්න තව software මට ඕන වෙනවනේ. එතකොට ඒ හරහානේ මම මේ software එක develop කරන්නේ. ඒ දාගන්න ඕනේ software මොනවාද? ඊට පස්සේ බලන්න ඕනේ user ගේ පැත්තට ගියාපුවාම user ට සමහර වෙලාවට server එකක් run වෙනවා නම් ඊට පස්සේ යාට තව මොනවා හරි backups ගන්න features තියෙනවනේ. ඒ වගේ එක එක යාගේ requirements අනුව යාට අවශ්‍ය වෙන softwares තියෙනවා විවිධ ඒවා. එතකොට ඒ දේවල් එයාගේ softwares වැඩ කරනවා. මොකද සමහරලාට අපි කම්පැනි වල ඔය software දාන්න ගියාපුවම වෙන issue එකක් තමයි දැන් දැනට තියෙන Windows 8 වගේ versions නැත්නම් 7 වගේ version පරණ version එකක්. දැන් ඇත්තටම යන latest upgrade එක යාළුවගේ computers වල නැහැ. එතකොට යාළුවගේ operating system එක support කරන්නේ නැහැ අලුතෙන් එන softwares වලට. එතකොට අන්න ඒ වගේ වෙද්දී ඒ වෙලාවට තමයි ගිහිල්ලා මතක් වෙන්නේ අපි මේ software එක upgrade කරගන්න, ඒ කියන්නේ update එකක් කරගන්න කිව්වේ නැහැ.
ඔබ OS එක අප්ඩේට් කරලා නැහැ. එතකොට මොකද වෙන්නේ? අපිට මේකටත් වෙනම ටයිම් එකක් යනවා. අන්න ඒ වගේ ඉෂුස් ඇති වෙනවා. ඊළඟ එක මෘදුකාංග සහ දත්ත ගබඩා කිරීමට කියන්නේ අපි බලන්න ඕන මොනවද අපිට අවශ්‍ය වෙන ඩේටාබේස්. දැන් ඇත්තටම කොහොමද ඩේටාබේස් එක ඩිසයින් වෙන්නේ කියලා බලන්න එපා. එතකොට ඩේටාබේස් ටික ගැන කෙයා කරන්න ඕනේ. එතකොට කොහොමද ඩේටාබේස් එක ඇතුළේනේ අපේ මේ software එකේ තියෙන ඔක්කොම data ටික ගිහලා ස්ටෝර් වෙන්නේ. එතකොට මොනවද ඕන ඩේටාබේස් කියලා බලන්න ඕනේ. ඊට පස්සේ ටෙස්ට් ප්ලෑන්. ඇත්තටම අපි මේ ටෙස්ටිං එක කරන්නේ අපි ඉස්සරහට කතා කරනවා. ඔයාලට මෙතනත් පේනවා ඇති. විසඳුම් පරීක්ෂා කිරීම සහ දෝෂ ඉවත් කිරීම. නැත්නම් ටෙස්ටිං and debugging කියන මෙතඩ් එක තියෙන ෆෝර්ත් එකේදී. හැබැයි අපි එතනට ගිහිලා ටෙස්ටිං කර කර ඉන්නේ නැහැ පුතේ. අපි කරන්නේ ඒක කලින් අපි ඩිසයින් කරද්දිම බලනවා අපි මොන ටෙස්ට් ප්ලෑන්ස් වලින්ද යන්නේ කියන එක අපි කලින් අයිඩියා එකක් තියාගන්න ඕනේ. එහෙනම් මොකද්ද විසඳුම් සැලසුම් කිරීම කියලා කරන්නේ? අපි මුලින්ම බලන්න ඕනේ අපිට අවශ්‍ය software මොනවාද? ඊට පස්සේ hardware මොනවාද? අපි පාවිච්චි කරන test plans මොනවාද? ඊට පස්සේ user interface මොනවාද? අපිට අවශ්‍ය database මොනවාද කියන දේවල් අපි හොඳට හිතලා බලලා මේක software එක ඩිසයින් කරන්න ඕනේ. එහෙනම් first එක තිබ්බා මොකද්ද? Identification of the requirements, design the solution. Next thing is the code in the solution. නැත්නම් විසඳුම් කේතනය කිරීම. එතකොට විසඳුම් කේතනය කිරීම කියලා කියන්නේ මොකද්ද? අපි දන්න software එකක් කියන්නේ software language එකක්, programming language එකක් පාවිච්චි කරලා අපි code කරන එක තමයි අපි code in the solution එක කියන්නේ අපේ software එක දැන් අපි සමහර වෙලාවට දැනට ඔයාලා දන්නේ Pascal විතරයි. හැබැයි ඉස්සරහට Java, PHP ඔය වගේ එක තියෙනවා programming language C, C++. එතකොට ඔය වගේ programming එක language එක එක්කෙනාට උරු language එක පාවිච්චි කරලා එයාලා programs කරනවා. එතකොට ඒකට තමයි කියන්නේ code in the solution කියලා. ඊපස්සේ කෝඩ් කරලා ඉවර වෙනවා. ඉවර වුණාට පස්සේ මොකද වෙන්නේ? අපි මේ කරපු කෝඩ් ටික හරියට කරලාද අපේ තියෙන රික්වයර්මන්ට් එක ගැලපෙන්න අපේ software එක run වෙනවද කියන එක අපි බලන්න ඕනේ. අපි ඒකට කියනවා මොකක් කියලාද? testing and debugging කියලා. මොකද්ද අපි කියන්නේ? testing and debugging කියලා. එහෙනම් අපි testing and debugging එකේ අපි testing වර්ග 4ක් ඉගෙන ගන්න. පළවෙනි එක තමයි මුලින්ම මම කියන මේ ටෙස්ටිං කියන්නේ ටෙස්ට් කරලා බලන එක. ඩිබගින් කියන්නේ බග්ස් කියන්නේ IT වල සිද්ධ වෙන වැරදි. අපි IT වල තියෙන එරර්ස් වලට කියනවා බග්ස් කියලා. ඒ වැරදි නිවැරදි කිරීමට තමයි අපි කියන්නේ මොකක් කියලාද? ඩිබගින් කියලා. එහෙනම් අපිට ටෙස්ටිං මෙතඩ්ස් 4ක් තියෙනවා. unit testing, integrated testing, system testing and acceptance testing. unit testing කියන්නේ අපි එක සිස්ටම් එකක තියෙන ෆීචර්ස් ඒ කියන්නේ සිස්ටම් එකේ තියෙනවානේ එක උපයව ඒවා වෙන වෙනම ටෙස්ට් කරලා බලනවනේ අපි ඒවට කියනවා යුනිට් ටෙස්ටිං කියලා. දැන් එක්සැම්පල් එකක් ගත්තොත් අපේ ඉන්වෙන්ටරි මැනේජ්මන්ට් එකේ තියෙනවා කියන්නකෝ අපි හදන software එකේ එම්ප්ලොයිස්ලාත් එයාලා මැනේජ් කරනවා ටිකක් ERP එකක් විදිහට ගිහිල්ලා. එතකොට ඒකේ ටිකක් සංකීර්ණ එකක් කියලා හිතන්නකෝ. එතකොට employee management, report generation, sales management, stock management. එතකොට ඔය තියෙන 4 වෙන වෙනම චෙක් කරනවා නම් අපි ඒවට කියනවා unit testing කියලා. කියන්නේ එක කොටස වෙන වෙනම ටෙස්ට් කරනවා නම්. ඊට පස්සේ ඉන්ටිග්‍රේටඩ් ටෙස්ටිං කියන්නේ මේ කොටස් කිහිපයක් සම්පූර්ණ සිස්ටම් එක නෙමෙයි මෙතනදි ටෙස්ට් කරන්නේ කොටස් කිහිපයක් එකපාර ටෙස්ට් කරනවා නම් අපි කියනවා ඉන්ටිග්‍රේටඩ් ටෙස්ටිං කියලා. අපි සිස්ටම් ටෙස්ටිං කියන්නේ එතකොට නම් මොකද වෙන්නේ අර කොටස් හතරම. දැන් ඉන්ටිග්‍රේටඩ් එකේදී හතරම ටෙස්ට් වෙන්නේ නැහැ. එක්ක දෙකක්, එක්ක තුනක් අර ෆුල් එකට වඩා එකක් අඩුවෙන් අනිවාර්යයෙන්ම ටෙස්ට් වීමක් වෙන්නේ. සිස්ටම් එකේදී තමයි ෆුල් සිස්ටම් එකම මේ ටෙස්ට් වෙන්නේ. අපේ එකේ මම කම්පොනන්ට්ස් 4ක් ගත්තනේ. ඒ හතරම ටෙස්ට් කරලා බලන එක තමයි සිස්ටම් ටෙස්ටිං කියන්නේ. ඇසෙප්ටන්ස් ටෙස්ටිං කියන්නේ මොකද්ද? අපේ යූසර්ත් එක්ක අපි කරන ටෙස්ටිං එක තමයි ඇසෙප්ටන්ස් ටෙස්ටිං කියලා කියන්නේ. එක්සැම්පල් එකක් විදිහට දැන් අපි බලනවා අපේ යූසර්ට මොන වගේ සිස්ටම් එකක්ද ඇත්තටම මේ ඕන උනේ එයාගේ ඒ කිව්ව ෆීචර්ස් එක එයා ඕකේද? එතකොට එයා එක ඕකේ කරොත් තමයි අපිට මේක සිස්ටම් එක හදලා ඉවර කරන්න වෙන්නේ. නැත්නම් එයා දෙන එරර්ස් අනුව මොකද වෙන්නේ? එයා මේක මෙහෙම නෙමෙයි අරක එහෙම නෙමෙයි කිව්ව ගමන් අපිට ආයේ මේ ටික හදන්න වෙනවා. අපි ඒකට කියනවා මොකද්ද? acceptance testing කියලා. යූසර්ත් එක්ක කරන ටෙස්ටිං. යූසර් ඕකේ කිව්වොත් විතරයි මේ ටෙස්ටිං එක අපිට ඕකේ වෙන්නේ. එහෙම නැත්නම් එරර්ස් හදන්න වෙන්නේ. එහෙනම් ටෙස්ටිං and debugging කියන්නේ ටෙස්ටිං ගත්තොත් ටෙස්ටිං ක්‍රම කීයක් තියෙනවද? 4.
ඒ ටෙස්ටිං ක්‍රම 4ෙදී ඒකේ එක එක අපිට සමහර වෙලාවට අපේ කෝඩින් වල වැරදි වෙන්න පුළුවන්. අපි හිතපු ෆන්ක්ෂන් එකේ විදිහටම වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට අපිට ඒවා හදාගන්න වෙනවා. එතකොට අන්න ඒවාම හදාගන්න එකට තමයි අපි කියන්නේ ඩිබගින් කියලා. කියන්නේ තියෙන එරර්ස් ටික අපි නැති කරන එක. ඒකට කියනවා ඩිබගින් කියලා. එහෙනම් ටෙස්ටිං ක්‍රම 4 මොනවාද? යුනිට් ටෙස්ටිං, ඉන්ටිග්‍රේටඩ් ටෙස්ටිං, සිස්ටම් ටෙස්ටිං and ඇසෙප්ටන්ස් ටෙස්ටිං. යුනිට් කිව්වේ මොකද්ද? කෑල්ල තනි තනියම වෙන් වෙන්ව ටෙස්ට් කිරීම. ඉන්ටිග්‍රේටඩ් ටෙස්ටිං කියන්නේ කෑලි කිහිපයක් එකපාර ටෙස්ට් කිරීම. සිස්ටම් ටෙස්ටිං කියන්නේ මුළු පද්ධතියම එකපාර ටෙස්ට් කිරීම. ඇසෙප්ටන්ස් ටෙස්ටිං කියන්නේ අපේ යූසර්ත් එක්ක කරන ටෙස්ටිං එක. ඕකේද? හරි. දැන් අපි යන් ඊළඟ එක. deployment of the system. සිස්ටම් එකක් කොහොමද අපි ඩිප්ලොයිමන්ට් නැත්තම් කොහොමද අපි මේකටම කියනවා පුතේ ඉන්ස්ටෝල් කියලා. දැන් ඉංග්‍රීසි මීඩියම් බබාලට මේකේ වචන දෙකක් යනවා. එකක් තමයි code in the solution එකට අපි ඉංග්‍රීසි මීඩියම් පේපර්ස් වලදී නිතරම අහන තැනක් තමයි implementation. code in the solution එකට මොකද ඉංග්‍රීසි මීඩියම් අයට අහන්න පුළුවන් අනිත් වචනේ implementation මේ දෙකම එකයි. එතකොට ඉංග්‍රීසි මීඩියම් අයගෙන් අනිත් එක අහන්න පුළුවන් deployment of the system එකම අහන්න පුළුවන් install the system. කියන්නේ deployment එකටම කියන අනිත් වචන තමයි install. එතකොට මේකේ කොටස් 4ක් තියෙනවා. direct, parallel, pilot and trace. direct, parallel, pilot, trace. දැන් අපි බලමු මොනවද මේ කොටස් 4 කියන්නේ. දැන් direct කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් මම එක්සැම්පල් එකක් ගන්නවා ගෑනු ළමයෙකුයි පිරිමි ළමයෙකුයි ඉන්නවා. දැන් මේ පිරිමි ළමයා පාරේ යනවා දකින්නවා අලුත් ගෑනු ළමෙක්. හරිද ලස්සන ගෑනු ළමෙක් දකිනවා. එයා මොකද කරන්නේ? පරණ කෑල්ලව, ඒ කියන්නේ යාළු වෙලා හිටපු ගෑනු ළමයා සම්පූර්ණයෙන්ම අයින් කරලා අලුත් කෑල්ල දා ගන්නවනේ අපි කියනවා ඩිරෙක්ට්. එතකොට මොකද වෙන්නේ? සමහර වෙලාවට මේකේ බග්, ඒ කියන්නේ රිස් එක වැඩි වෙන්න පුළුවන්. අවදාම වැඩි වෙන්න පුළුවන්. මොකද අර පරණ ගෑනු ළමයා හොඳ වෙන්න පුළුවන්, අලුතෙන් යන ගෑනු ළමයා අක්ෂපැටියෙක් වෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? අර පිරිමි ළමයාගේ ඔළුව මොකද ගලවම් කනවා වගේ වැඩක් වෙන්නේ. එහෙනම් ඩිරෙක්ට් කියන්නේ මොකද්ද පුතේ? පරණ එක සම්පූර්ණයෙන්ම අයින් කරලා අලුත් එක දා ගන්නවනේ අපි කියනවා ඩිරෙක්ට් ඩිප්ලොයිමන්ට් කියලා. පැරලල් කියන්නේ මොකද්ද? අලුත් එකයි පරණ එකයි දෙකම කෙටි කාලයකට රන් කරනවා. ඒ රන් කරලා අලුත් එක හොඳ නම් අලුත් එක දා ගන්නවා, පරණ එක හොඳ නම් පරණ එක දා ගන්නවා. එක්සැම්පල් එකක් කිව්වොත් දැන් ඒ පිරිමි ළමයාම අර ගෑනු ළමයා අලුතෙන් ඉන්න ගෑනු ළමයා එක්කත් යාළු වෙනවා. හරිද? අර දැන් ඉන්න ගෑනු ළමයා එක්කත් යාළු වෙලා ඉනවා. මාස 3ක් විතර මේක කරගෙන බලනවා. කවුද හොඳ කියලා. පරණ එක්කෙනා හොඳයි නම් පරණ එක්කෙනා එක්කම ඉන්නවා. අලුත් එක්කෙනා හොඳයි නම් අලුත් එක්කෙනා ගාවට යනවා. එතකොට මේකෙදි මොකද වෙන්නේ? අර අවදාන්ම කියන එක නැත්නම් රිස්ක් එක කියන එක ගොඩක් අඩුයි. ඇයි ඒ? එයාට අර දෙක බැලන්ස් කරද්දි කොස්ට් එක වැඩි. මේකෙදි ඩිරෙක්ට් එකේදී උන දෙයක් තමයි කොස්ට් එක ගොඩක් අඩුයි. එකපාර අතාරිනවනේ. එතකොට මේ පැරලල් එකේදී මොකද වෙන්නේ? අපිට කොස්ට් එක වැඩි දෙකක් නඩත්තු කරන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ එක තමයි මේකෙදි අර අවදානම අඩුයි. කියන්නේ එකක් නැති වුණත් එකක් දෙකම අටු වුණත් වෙනම සීන් එකක්. හැබැයි අපි මේ කතා කරන්නේ සිස්ටම් එකක් ඉන්න සිස්ටම් වල ඉතින් දෙකම අටු වෙන්නේ නැහනේ. හරිද? අර ගෑනු ළමයි පිරිමි ළමයිගේ කේස් එකේ තමයි දෙකම අටු වුණොත් ඉෂුව එකක් යන්නේ. එහෙනම් පැරලල් එකේදී මොකද වෙන්නේ? දෙකම ටික කාලයකට රන් කරලා රන් වෙන එකෙන් හොඳ එක සිලෙක්ට් කරනවාට කියනවා පැරලල් ඩිප්ලොයිමන්ට් කියලා. ඊපස්සේ පයිලට්. පයිලට් කියන්නේ මොකද්ද? තෝරාගත්ත එක කොටසකට විතරක් සිස්ටම් එක දානවනේ අපි කියනවා පයිලට් ඩිප්ලොයිමන්ට් කියලා. එක්සැම්පල් එකක් ගත්තොත් දැන් ඔයාලගේ ඉස්කෝලේ ප්‍රින්සිපල්ස් ඔයාලා ග්‍රේඩ් 11 ළමයි තමයි ඉස්කෝලේ ඉන්නේ නසරාණියෝ කියලා. ඔයාලට විතරක් සොෆ්ට්වෙයාර් එකක් දානවා ඔයාලගේ ඇටෙන්ඩන්ස් බලන්න. ඊට පස්සේ ඔයාලගේ කම්ප්ලේන්ට්ස් එන ඒවා බලන්න. ඔක්කොටම ඔයාලට විතරයි ඒක තියෙන්නේ. හැබැයි ඒක පස්සේ බලනවා ඒක හොඳ නම් පස්සේ අනිත් ඒවලට දාන්න පුළුවන්. හැබැයි මුලින්ම දාන්නේ තෝරගත්ත එක කෑල්ලකට විතරයි. ඊට පස්සේ ඊළඟ එක තමයි ප්‍රේස්. ප්‍රේස් එක වෙන්නේ මොකද්ද? ඒ කියන්නේ දැන් අර රජවරු හැම පුතේ අන්තපුරයක් එහෙම නඩත්තු කරද්දි මොකද වෙන්නේ? එකපාර සම්පූර්ණයෙන්ම මේ 500ක් විතර ඉන්නවා කියනවනේ අන්තපුරයක. එතකොට 500ම එකපාර කලෙක්ට් වෙන්නේ නැහනේ. එතකොට මොකද වෙන්නේ? 1 by 1 තමයි වෙන්නේ. ඒ වගේ තමයි මේ ප්‍රේස් එක. එතකොට අධ්‍යයනය නැත්නම් පියවර විදියට අපි සිස්ටම් එක ඩිවලොප් කරනවා. ඒ කියන්නේ එක කෑල්ලක් ඉන්ස්ටෝල් කරනවා ඊට පස්සේ අනිත් එක ඊට පස්සේ තමයි සම්පූර්ණ සිස්ටම් එකම අපි ඩිවලොප් කරලා තියෙන්නේ. කියන්නේ අර සමහර අය ඉන්නවා එකපාර සොෆ්ට්වෙයාර් එකම ඩිවලොප් කරගන්න බෑ. ඒක සල්ලි නැහැ. එහෙම නැත්නම් එයාලා බයයි. එතකොට කෑලි කෑලි තමයි අර අනික සමහර මිනිස්සුන්ට සොෆ්ට්වෙයාර් එකක් දාද්දි එයාලා ඒකට අර ටැලි කරගන්න හරි අමාරුයි.
එතකොට මේ praise වගේ එකක් ගොඩක් වැදගත් වෙනවා. එතකොට අර කොටස් විදිහට ගිහිල්ලා හොඳ එක මොකද්ද කියලා සිලෙක්ට් ඒ කියන්නේ ස්ටෙප් බයි ස්ටෙප්ස් ගිහිල්ලා මේ මිනිස්සුන්ට ඒකේ හොඳේ තේරුණාම සිස්ටම් එක සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් කරලා දාන්න පුළුවන්. එහෙනම් දැන් අපි මෙතනට වෙනකන් කතා කරා මොකද්ද පළවෙනි එක ඩිරෙක්ට් ඩිප්ලොයිමන්ට්. ඩිරෙක්ට් ඩිප්ලොයිමන්ට් කියන්නේ සම්පූර්ණ පරණ එක අයින් කරලා අලුත් එක දාගත්තා. පැරලල් කියන්නේ දෙක සමාන්තර රන් කරලා හොඳ එක තෝරගන්නවා. ඊට පස්සේ පයිලට් කියන්නේ තෝරගත්ත එක කොටසකට විතරක් දානවා. ප්‍රේස් කියන්නේ අපි පියවර විදිහට ඉස්සරහට ස්ටෙප් බයි ස්ටෙප්ස් කරගෙන යනවා නම් ප්‍රේස් කියලා කියනවා. ඊට පස්සේ අන්තිම එක තමයි මේන්ටේන්ස් of the system. මේන්ටේන්ස් කියන්නේ අපි සිස්ටම් එක මේන්ටේන් කරන්න අපිට හේතු වෙන කරුණු තුනක් තියෙනවා. එකක් තමයි දැන් අපේ තියෙන සිස්ටම් එක දැම්මට පස්සේ දැන් මේ ඉන්ස්ටෝල් කරාට පස්සේ මොකද වෙන්නේ දැන් අර ටිකෙන් මොකක් හරි මෙතඩ් එකක් පාවිච්චි කරලා ඉන්ස්ටෝල් එක කරා. ඊට පස්සේ අපිට එනවා තියෙන හැමදාම එකම විදිහට යන්නේ නැහනේ. එතකොට අපිට සමහර වෙලාවට software වල අප්ඩේට් එනවා. issues එනවා, errors එනවා. එතකොට ඒවට solutions ගන්න ඕනේ. එහෙනම් මොකද වෙන්නේ? පළවෙනියටම අපිට තියෙන සිස්ටම් එකේ existing සිස්ටම් එකේ errors තියෙන්න පුළුවන්. ඒ errors අපිට හදාගන්න සිස්ටම් එක අප්ඩේට් කරන්න වෙනවා. ඊළඟ එක new technologies එන්න පුළුවන්. දැන් අපි තියෙන barcode එක. හැබැයි දැන් යනවා RFID වගේ technologies එන අලුත් technology වලට අපි අනුගත වෙන්න ඕනේ. ඊට පස්සේ කස්ටමර්ට තේරෙනවද සමහර වෙලාවට ওই software හොඳ software තියෙන අයත් මොකද වෙන්නේ system තියෙන අය අලුත් ඒවලට එනවා. ඒ කියන්නේ යාට ඒ කාලයක් ඇද්දි එපා වෙලා එයා හිතනවා ඊට වැඩිය හොඳ එකකට ගියොත් හොඳයි කියලා. එතකොට කස්ටමර්ස්ටම එපා වෙලා එයා අලුත් රික්වයර්මන්ට්ස් එයාට අලුත් අවශ්‍යතා ඇවිල්ලා එයා කියනවා මට මේක ආයේ වෙනස් අලුත් විදිහකට හදලා දෙන්න කියලා. එහෙනම් පද්ධතියන් නඩත්තු කිරීමට අපිට හේතු තුනක් තියෙනවා. එකක් තමයි new user requirements, new technology, අනික errors in the existing system. ඒ කියන්නේ නව අවශ්‍යතා, පවතින පද්ධතියේ දෝෂ, අනිත් එක තමයි ඒ කියන්නේ නව තාක්ෂණය. හරි. දැන් අපි මේක සමරයිස් කරලා කතා කරමු පුතේ. මම මේ කතා කරන් ආපු ටික. එහෙනම් පළවෙනි එක තමයි පද්ධති සංවර්ධන ජීවන චක්‍රය ගත්තාම ඒකේ අපිට පියවර කීයක් තිබ්බද? 6ක්. මොනවද තිබ්බේ? Identification of the requirements, design the solution, coding the solution, testing and debugging, deployment the system and maintain the system. එහෙනම් coding the solution එකටම අපි කියනවා implementation of the system. deployment එකටම කියනවා අපි install කියලා. එහෙනම් requirements identification එක ප්‍රධාන වශයෙන් කොටස් පහක් තිබ්බා. මොනවාද? observation, interview, questionnaires, document sample collection and prototyping. එතකොට prototyping කියන එක විතරයි මෙතෙන්ද ඔයාලට අලුත්ම වචනයක් වෙන්නේ. ඒ කියන්නේ system එක වගේ එකක් පෙන්වනවා. ඇත්ත system එක නෙමෙයි. ඊට පස්සේ design the solution එකෙත් අපිට main දේවල් පහක් විතර තියෙනවා මතක තියාගන්න. මොනවාද? අපි design කරන්න ඕනේ user interface, ඊට පස්සේ test plans, hardware, software, ඊට පස්සේ database and user interface. ආයෙ මම ඒ ටික කිව්වා. මොනවාද අපි design කරන්න ඕනේ? hardware, software, user interface, database, test plans. ඔය පහ ගැන අපි design එකේදී බලන්න ඕනේ. ඊට පස්සේ coding the solution කියන්නේ code එකක් පාවිච්චි කරලා අපි solution එක, ඒ කියන්නේ අපි software එක develop කරන එක. ඊට පස්සේ testing ක්‍රම හතරක් තිබ්බා. unit testing, integrated testing, system testing and acceptance testing. unit testing කියන්නේ තෝරගත් එක කෑල්ලක් විතරක් ටෙස්ට් කරනවා නම් unit testing, තෝරගත් කෑලි කීපයක් ටෙස්ට් කරනවා නම් integrated testing, සම්පූර්ණ පද්ධතියම ටෙස්ට් කරනවා නම් system testing, අපේ users එක්ක ටෙස්ට් කරනවා නම් acceptance testing. as a deployment of the system ගත්තොත් මේකේ හතරක් තියෙනවා. direct, parallel, pilot and trace. direct කියන්නේ ඉන්න කෙනා සම්පූර්ණයෙන්ම අයින් කරලා අලුත් සිස්ටම් එක දාගන්නවා නම්. ඊට පස්සේ පැරලල් කියන්නේ ඉන්න කෙනයි පරණ එක්කෙනයි දෙන්නම ටික කාලයකට රන් කරලා හොඳ එක්කෙනාව තෝරගන්නවා නම්. පයිලට් කියන්නේ තෝරාගත්ත එක කෑල්ලකට විතරක් දානවා නම් පයිලට්. ඊට පස්සේ ප්‍රේස් කියන්නේ අපි ස්ටෙප් බයි ස්ටෙප්ස් කියලා සිස්ටම් එක සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් කරනවා නම් ප්‍රේස් කියලා කියනවා. ඊට පස්සේ maintenance of the system. system maintenance එකකට හේතු වෙන කරුණු තුනක් තියෙනවා. එකක් new technology, new user requirements and the errors in the existing system.